ඉතාමත් දුප්පත් පවුලක එක පුංචි කොල්ලෙක් හිටියා. දුප්පත් නිවසක සහෝදර සහෝදරියන් එක්ක එකම කාමරේ බෙදාගෙන තමයි මේ පුංචි කොල්ලා ජීවත් වුණේ. දවසක් පාසලේ ගුරුවරයෙක්ට අගෞරව කරා කියලා මේ පොඩි කොල්ලව පාසලෙන් එළියට ඇදලා දානවා. වයස අවුරුදු 14ක මේ පොඩි කොල්ලා විශ්වාස කරපු එකම එක දෙයක් තිබ්බා. එකම එක දෙයක්. ඒ තමන්ව කොච්චර ප්‍රශ්න කරදර ආවත් ඔහුවම විශ්වාස කරා. ඒ විශ්වාස කරපු දේ නිසා ඔහු තීරණය කරා අධ්‍යාපනය නතර කරලා සම්පූර්ණ අවධානය ක්‍රීඩාවට දෙන්න. ඉතින් ඔහුගේ ප්‍රශ්න කරදර නතර වුණාද නැහැ. ඔහුට හැදෙනවා අදවතී රෝගයක්. ඒ රෝගෙන් නම තමයි රේසිං හાર્ට්. මේ රෝගය නිසා ඔහුගේ ක්‍රීඩාවත් නතර කිරීමට වෙන තැනට වැඩ සිද්ධ වෙනවා. ඉන්පසු ඔහුට කරනවා සැත්කමක්. ඒ සැත්කමෙන් ඔහුගේ හදවතේ ස්පන්දන වේගය වෙනස් කරනවා. ඒත් ඔහු වැටුනේ නම් නෑ. නැවත දින කිහිපයකට පස්සේ ආයෙත් ඔහුගේ පුහුණුවීම් පටන් ගන්නවා. දන්නවද මේ පොඩි කොල්ලා කවුද කියලා? මේ ලෝකෙ ඉන්න පොඩි දරුවෙකුට දන්න ඒ වීර චරිතය ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ. ඔහුට ප්‍රශ්නයක් ඔහු වැටුණා නම් ඔහුගේ හීන අතහැරලා දැම්මනම් අද මේ වෙනකොට ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ කෙනෙක් නෑ. 2020 වෙනකොට රොනාල්ඩෝගේ වටිනාකම ඇමරිකන් ඩොලර් මිලියන 460. උඹේ වටිනාකම තව අවුරුදු 5කින් කීයක් විතර වෙයිද? මිලියනයක්, කෝටියක්, කෝටි දෙකක්. නැත්නම් තා උඹේ වටිනාකම උන්නේ උඹ වැඩ කරේ නැත්ද? ඇයි හිත ඉන්නේ? උඹේ වටිනාකම උඹයි හදාගන්න ඕනේ. ජීවිතේ දිනන්න ප්‍රශ්න ලොකුම බාධාව කරගන්නේ උඹයි. උඹ ප්‍රශ්න වලට බැන ඉන්නකම් උඹට ගොඩේ මරන්න නෑ. ක්‍රිස්ටියානෝ රොනාල්ඩෝ මෙන්න මෙහෙම දෙයක් කියලා තියෙනවා. ඔබට කිරීමට අවශ්‍ය දේ ගැන කතා නොකරන්න. පිටතට ගොස් ඔබට අවශ්‍ය දේ කරන්න. මිනිසුන් ඔවුන්ගේ සීනවල අඬට ආදරය කරන අතර ඔවුන් ඒ ගැන ටිකටම කතා කරයි. නමුත් වෙහෙස වී වැඩ කරන පුද්ගලයා පමණක් ශ්‍රේෂ්ඨත්වයේ රසය විඳිති. ඔබත් ඔබගේ සිහින ගැන හිත ඉන්නේ නැතුව, ඔබගේ බලාපොරොත්තු ගැන කතා කර ඉන්නේ නැතුව ඒ වෙනුවෙන් මහන්සි වෙලා වැඩ කරන්න. මෙන්න මේ දේ හොඳට මතක තියාගන්න. ප්‍රශ්න උඹේ නිදහසට කාරණාවක් කරගන්නකම් උඹට බ්‍රෑන්ඩ් එකක් වෙන්න නම් බෑ. ඉතින් වැඩ කරපන්. නැගිටපන්. උඹ වෙනුවෙන් වැඩ කරපන්. all the best.